Hi guys, අපි අද පෝක් රස ඇත ගස් මස් කරියක් එහෙම නැත්නම් පොලොස් කරියක් හදමුද? මේ තියෙන්නේ අපිට මේක හදන්න අවශ්‍ය වන ද්‍රව්‍ය ටික. දොළදුක YouTube channel එකට ඔයාව ආදරයෙන් පිළිගන්නවා. මුලින්ම මෙන්න මේ වගේ ලපටි පොලොස් ගෙඩියක් අරගෙන කොටු හැඩයට පොඩියට කපා ගන්නයි ඕනේ. මුලින්ම ඔයා පෑන් එකක් රිපේ තියලා 3-5 මේස හැඳි එකක් දාලා හොඳට කලවම් කරලා 3-5 වල පාට වෙනස් වීගෙන එද්දී මේස් කුඩු මේස හැඳි එකකුත් දාලා හොඳට පහේ ටික බැද ගන්න. පහේ ටික බැදගත්තට පස්සේ මම සූදුරු මහදුරු කොත්තමල්ලි කුරුදු පොඩු ටිකක් පෑන් එකට දාගෙන හොඳට බැද ගන්නවා. දැන් මම කැකුළු හායි ටිකකුත් රන්වන් පාට වෙනකම් බැද ගන්නවා. ඊළඟට පොල් ටික. මෙන්න මේ පොල් ටික කළු පාට වෙනකම් හොඳට බැද ගන්න ඕනේ. ඔයගොල්ලෝ දැන් බලනවා ඇති මේ අබදිනවා ඉවර යන්නේ මොන වෙඩින් එකක්ද මේ? එහෙම තමයි. තින් පොඩ්ඩක් ඌරු මාස් විදියට පොලොස් කරියක් හදදි මහන්සි වෙන්නත් එපෙයි. දැන් මම බැදගත් ඔක්කොම දේවල් ටික මෙන්න මේ වංගෙඩියට දාලා හොඳට කොටා ගන්නවා. මම මේ ටික දාඩිය පෙරාගෙන වංගෙඩියට දාලා කොටන අතරේදී ඔයා නිකන් ඉන්නෙම එපා. මගේ YouTube channel එකට ගිහිල්ලා මාව subscribe කරලා මම වීඩියෝ එකක් දාපු ගමන් දැනගන්න ඊට එහා පැත්තේ තියෙන notification bell එකත් ඔබන්න. මේ ටික හොඳටම කුඩු වුණාට පස්සේ ඉඟුරු සුදුලුම් ටිකකුත් දාලා හොඳට කලවම් කරගෙන ඝන ගතිය වැඩි වගේ නම් වතුර තේ හැඳි 3ක් විතරක් දාලා හොඳට කලවම් කරගන්නවා. ඔන්න දැන් අපි ඉස්සෙල්ලා බැදගත්තු 3-5 මිරිස් ටික ලුණු රස පදමට ලුණු අමු මිරිස් කරපිංච රම්පේ ගොරක්ක කරාබු නැටි එන සාල් ටික දාගෙන හොඳට කලවම් කරගන්නවා. මම මේකට පොල් තෙල් පාවිච්චි කරන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම පොල් කිරි වලින් තමයි උයාගන්නේ. ඔයා අපි දැන් හදාගත්ත මිශ්‍රණයට දිය කිරි පොලොස් ටිකයි දාගෙන හොඳට කලවම් කරගන්න. පොලොස් ටික වැහෙන්නම දිය කිරි ටික දාගන්න. සේරයි උඹලකටයි ගම්බිසුයි දාන්න මතකුණානේ. ඔයත් මේ වගේ ඒ ටිකක් දාගෙන හොඳට කලවම් කරගන්න. දැන් ඉතින් තැම්බෙනකන් ඉන්න තමයි තියෙන්නේ. පොලොස් ටික හොඳට තැම්බුණාට පස්සේ ඔයා මෙටි කිරි ටිකක් දාගන්න. මේකට ඌරණක් නෙමෙයි පාන්නම් මරන්න පුළුවන්. මේ බලන්න අපි මේක හදන්න පොල් තෙල් පාවිච්චි කරේ නැති වුණාට මේ පොලොස් කරිය තෙල් පෑදිලා තියෙන විදිහ. මේක පොලොස් වුණාට පෝක් පෙනෙම වගේම තමයි ඒකේ රසත්. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න, comment කරන්න. ඔහොම නම් බෑ. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ එකකින් තව රස කෑමකින් ආයි හම්බෙමු. Bye!